ළමයි අපි පොල් වලට කියන්නේ කොකනට් නේ. පොල් අපි හැමෝම දන්නවා පොල් වලට කියන්නේ කොකනට්. මං අහනවා ඔයාලගෙන් මේ පොල් ගානවට අපි මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? පොල් ගානවට අපි මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? පොල් ගානවට අපි කියනවා ස්ක්‍රේප්. අපි කියනවා ස්ක්‍රේප්. පොල් අපි කියන්නේ හූරනවා ගානවා කියලා කියනවා අපි ස්ක්‍රේප්. මම මේ පොල් ගානවා. I am scraping. I am scraping. I am scraping. I am scraping. ඔයාලා එතකොට දන්නවා පොල් ගාන අපි මොකෙන්ද හිරමනේ? පොල් ගාන හිර කියන අපි හිරමනය. ස්ක්‍රේපර්, ස්ක්‍රේපර්, ස්ක්‍රේපර් හිරමනය. එතකොට මේ මිරිකනවා අපි පොල් මිරිකනවා දන්නවනේ. කොහොමද පොල් මිරිකනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ? පොල් මිරිකනවා කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? හරි, අපි කියනවා ස්ක්වීස්. පොල් මිරිකනවා අපි කියනවා ස්ක්වීස්. ස්ක්වීස් කියන අපි මිරිකනවා. මං දන්නවා එතකොට ඔයාලට දැන් පොඩි ප්‍රශ්නයක් එනවා. ඔයාලා දැන් හිතනවා මේ එතකොට සර් මේ ඕන එකක් මිරිකනවට කියන්නේ ස්ක්වීස් කියලා ඕන එකක්. ඔව් හිතුවා හරි. මේ අපිට පුළුවන් ඕන එකක් මිරිකනවා කියලා කියන්න ගන්න පුළුවන් අපිට ස්ක්වීස්. ඔයාලට පුළුවන් නහය මිරිකන්න ස්ක්වීස්, කන මිරිකන්න ස්ක්වීස්, බඩ මිරිකන්න ස්ක්වීස්, එහෙම නැත්නම් ඔළුව අත මිරිකන්න පුළුවන් ස්ක්වීස්. තව මොනවද මිරිකන්න පුළුවන්? පොල් මිරිකන්න පුළුවන් ස්ක්වීස්.